ඔයා තාම ශ්‍රී ලංකන් try කරලා නැද්ද? ඔයා තාම ගෙදර වැඩ කරලා නැද්ද? ඔයා තාම ඉංග්‍රීසි ඉගෙනගෙන නැද්ද? ඔයා තාම ඉංග්‍රීසි කතා කරලා නැද්ද? ඔයා තාම එයාව දැකලා නැද්ද? ඔයා තාම එයාව හමු වෙලා නැද්ද? අපි කොහොමද ඔය විදිහේ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? ඔයා තාම ශ්‍රී ලංකන් try කරලා නැද්ද? ඔයා තාම ඉංග්‍රීසි ඉගෙනගෙන නැද්ද? හරි ලස්සන අදහස් ටිකක්. මේ දවස්වල සෝෂල් මීඩියා වලත් ඔයා දකින්න ඇති ඔය විදිහේ ප්‍රකාශ තියෙනවා. ඉතින් ඒ වගේ කොටස් ටිකක් ඉංග්‍රීසි වලින් ලස්සනට කතා කරන්න පුහුණු වෙන්න තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ. රයිට් අපි බලමු කොහොමද මේ ටික කතා කරන්න කියලා පියවරෙන් පියවර මම ඔයාලට ලස්සනට මේ දේවල් ටික කියලා දෙනවා. right මේකදී අපිට මුලින්ම භාවිතා කරන්න අවශ්‍යයි haven't you කියන වචන දෙක haven't have සහ not කෙටි කරලා එන haven't කියන තනි වචනේ ඊට පස්සේ you කියන වචනේ haven't you ඒ haven't you වලින් පස්සේ අපි verb එකක් භාවිතා කරනවා ඒ verb එකේ past participle form එක තමයි ගන්නෙ අපි උදාහරණයක් විදිහට දැන් try කියන ක්‍රියාපදේ ගත්තොත් try tries tried trying එන්න මේ හතරවෙනි එක. ඒක තමයි past participle එක. tried කියන verb එක තමයි ගන්නෙ. එතකොට haven't you tried? ඔයා try කරලා නැද්ද? haven't you tried Sri Lankan food කියන්නත් පුළුවන් නම් Sri Lankan ආහාර වර්ග කියන්නත් පුළුවන්. haven't you tried Sri Lankan food yet? නැත්නම් food නැත්නම් Sri Lankan. ඔයා තාම Sri Lankan try කරලා නැද්ද? ඒකේ වෙන යටි අරුමුණක් තියනවා වෙන්නත් පුළුවන් ඒ ප්‍රකාශය කරන කෙනාට. හැබැයි ඒක හරි ලස්සන ප්‍රකාශයක්. අපිට ඉංග්‍රීසි ටික හදාගන්න අපි ඒක පාවිච්චි කරමු. haven't you tried Sri Lankan තාම කියන අදහස ගන්න වාක්‍යයේ අවසානට දානවා yet. එහෙනම් මුලින්ම haven't you කියන වචන දෙක එනවා. ඊට පස්සේ එන ක්‍රියාපදේ past participle එක. try නම් ඒක tried වෙන්න ඕනේ. haven't you tried try කරලා නැත්තේ මොනවාද? Sri Lankan තාමත් කියන අදහස දෙනවා yet වලින්. haven't you tried Sri Lankan yet? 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 okay order Sri Lankan කියන එකෙන් පස්සේ අපිට ඕන Sri Lankan food Sri Lankan කියන වචනේ පස්සේ food කියන වචනේ දාන්නත් පුළුවන්. haven't you tried Sri Lankan food yet? haven't you tried Sri Lankan food yet? ඔයාට විදේශිකයෙක් එක්ක එහෙම කතා බහ කරද්දී ඔයාට අහන්න පුළුවන් haven't you tried Sri Lankan food yet? haven't you tried Sri Lankan food yet? ඔයා තාම Sri Lankan food try කරලා නැද්ද? කාලා බලලා නැද්ද? haven't you tried Sri Lankan food yet? right එහෙනම් පැහැදිලි ඇති ඔයාට කොහොමද මේ ideas ටික හදන්නේ කියලා අපි බලමු. එහෙනම් ඉතුරු ideas අරගෙන කොහොමද ඒවා යන්නේ කියලා. මුල ඉඳලම ඒ කියන්නේ ඉංග්‍රීසි හෝඩියේ ඉඳලම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඔයාට අවශ්‍යද? ඉතින් මේ සඳහා මගේ අලුතෙන්ම පටන් ගන්නවා මාස 3ක ඉංග්‍රීසි පාඨමාලාවක්. මේ පාඨමාලාව මාර්තු මාසයේ 28 වෙනිදා ඒ කියන්නේ බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30ට ආරම්භ වෙනවා. ඉතින් මේ සඳහා කිසිම මූලික ඉංග්‍රීසි දැනුමක් තියෙන්න අවශ්‍ය නැහැ. මම මුලින් කිව්වා වගේ ABCD ඉඳලා උගන්වනවා. එතකොට ඒ අකුරු ටික ඒත් එකම අකුරු ගලපලා වචන හදන හැටි, අකුරු වල ශබ්ද ගලපලා වචන හදන හැටි, වචන එකතු කරලා සරල වාක්‍ය නිර්මාණය කරන හැටි, ඒ දක්වා ඔයාට හොඳ පුහුණුවක් ලබා දෙනවා. ඊට පස්සේ සරලව තව කෙනෙක් එක්ක කතා බහ කරන්න පුහුණු වෙන හැටි, ඒ හැමදේම මේ ක්ලාස් එකේදී කරගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් භේදයක් නැහැ. අවුරුදු 8 10 ඉඳලා අවුරුදු 70 80 වෙනකන් ඉංග්‍රීසි මුල ඉඳලා ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. යම්කිසි දවසක ඔයාට ක්ලාස් එකට සම්බන්ධ වෙන්න බැරි වුණොත් එදා දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. සමහරට ඔයාගේ කාර්යබහුලත්වයත් එක්ක යම් දවසක සහභාගී වෙන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. ඔයාට වීඩියෝ රෙකෝඩින් එක බලලා හරි ඒ පුහුණුව ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයාට උනන්දුවක් තියනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට ABCD class ABCD කියලා සඳහන් කරලා ඔයාගේ නම මට WhatsApp කරන්න. ඊට පස්සේ පාඨමාලාව පිළිබඳව සියලුම විස්තර මම ඔයාලට ලබා දෙනවා. ඉතින් මතකද දවස මාර්තු 28 වෙනිදා ඒ කියන්නේ බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30ට පන්ති ආරම්භ වෙනවා. right ඔයාට අහන්න ඕනේ ඔයා තාම ඉංග්‍රීසි ඉගෙනගෙන නැද්ද?
ඔයා තාම ඉංග්‍රීසි ඉගෙනගෙන නැද්ද? මෙතනදී අපි මුලින් පාවිච්චි කරන haven't you කියන වචන දෙක එන්න ඕනේ. ඊට පස්සේ ඉගෙන ගන්නවා learn, learns, learnt, learned. මෙන්න මේ learnt කියන හතරවෙනි pattern එක අවශ්‍යයි. ඒ කියන්නේ past participle එක. Okay? Haven't you learned English yet? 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 ඔයා තාම ඉංග්‍රීසි ඉගෙනගෙන නැද්ද? ඔයා තාම ඉංග්‍රීසි කතා කරලා නැද්ද? ඔයා තාම ඉංග්‍රීසි කතා කරලා නැද්ද? ඒකත් හරි සරලයි. අපි බලමු අර කතා කරනවා කියන ක්‍රියාපදේ අරගෙන. ඒකේ තියෙන කොටස් ටික තමයි speak, speaks, spoke, spoken, speaking. ඕනම ක්‍රියාපදයකට මේ කොටස් පහ තියෙනවා. speak, speaks, spoke, spoken, speaking. මෙන්න මේ spoken කියන එක තමයි past participle form එක ක්‍රියාපදේ. එතකොට ඔයා තාම ඉංග්‍රීසි කතා කරලා නැද්ද? haven't you වලින් පස්සේ අර speak කියන එකේ හතරවෙනි එක spoken කියන කොටස එනවා. haven't you spoken කතා කරලා නැත්තේ English තාම yet. haven't you spoken English yet? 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 ඔයා තාම ඉංග්‍රීසි කතා කරලා නැද්ද? ඔයාට අහන්න පුළුවන් සමහරට ඔයාගේ පොඩි දරුවෙක්ගෙන් වුණත් ඔයා තාම ගෙදර වැඩ ටික කරලා නැද්ද? ඔයා තාම ගෙදර වැඩ කරලා නැද්ද? haven't you ඒ වචන දෙක මුලින් එන්න ඕනේ. haven't you කරනවට යමක් කරනවට අපි කියනවා do කියලා. හැබැයි do එක නෙමෙයි ඕනේ. ඒකේ past participle form එකයි ඕනේ. එතකොට do, does, did, done, doing. do එකේ කොටස් පහ. do, does, did, done, doing. මෙන්න මේ done කියන එක තමයි past participle form එක. do එකේ past participle. එතකොට ඔයාට අහනවා ඔයා තාම කරලා නැද්ද ගෙදර වැඩ? ඔයා තාම ගෙදර වැඩ කරලා නැද්ද? haven't you done? අනේ done එක තමයි do එකේ past participle. ගෙදර වැඩ homework. තාම yet. haven't you done homework yet? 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 ඔයා තාම ගෙදර වැඩ කරලා නැද්ද? haven't you done homework yet? ඔයා තාම ඩිනර් එක හදලා නැද්ද? ඔයාට අහන්න පුළුවන් ඔයාගේ වයිෆ්ගෙන් හරි අම්මගෙන් හරි කාගෙන් හරි ඩිනර් එක හදලා කෙනාගෙන් අහන්න පුළුවන් ඔයා තාම ඩිනර් එක හදලා නැද්ද? haven't you සූදානම් කරනවට අපි කියනවා prepare කියලා. prepare එකේ past participle එක prepared. haven't you prepared dinner yet? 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 ඔයා තාම ඩිනර් එක සූදානම් කරලා නැද්ද? ඔයා තාම ඇයව දැකලා නැද්ද? ඔයා තාම ඇයව දැකලා නැද්ද? haven't you ඒ තමයි මුලින් එන වචන දෙක. ඊට පස්සේ දකින්නට අපි කියනවා see. හැබැයි ඒක දාන්න බෑ. ඒකේ past participle එක. haven't you එතකොට see, sees, saw, seen is double E N. okay, haven't you seen her yet? haven't you seen her yet? ඔයා තාම ඇයව දැකලා නැද්ද? haven't you seen her yet? ඔයා තාම ඇයව දැකලා නැද්ද? අපි අහනවා ඔයා තාම ඔහුව දැකලා නැද්ද කියලා. එතකොට haven't you seen him? ඔහුව him තාම yet. haven't you seen him yet? haven't you seen him? එතකොට ඔහුව yet. අපිට අහන්න පුළුවන් ඔයා තාම ඇයව හමු වෙලා නැද්ද? ඔයා තාම ඇයව හමු වෙලා නැද්ද? හරිම සරලයි දැන්. හැම ක්‍රියාපදයක්ම පාවිච්චි කරද්දී ඒකේ past participle form එක තමයි මෙතෙන්දී ගන්න. haven't you met her yet? haven't you met her yet? haven't you met her yet? haven't you met
her yet? Haven't you met her yet? ඔයා තාම ඇයව හමු වෙලා නැද්ද? ඔයා තාම සල්ලි ඉතුරු කරලා නැද්ද? ඔයා තාම සල්ලි ඉතුරු කරලා නැද්ද? Haven't you saved? Save එක saved වෙන්න ඕනේ. ඒක past participle එකනේ ක්‍රියාපදේ දාන්නේ. Haven't you saved? Save කරලා නැත්තේ මුදල් money yet. Haven't you saved money yet? Haven't you saved money yet? ඔයා තාම සල්ලි ගෙවලා නැද්ද? ඔයා තාම සල්ලි ගෙවලා නැද්ද? ගෙවනවා pay. එහෙනම් ඒක past participle එකකදී paid. Paid. Haven't you paid money yet? Haven't you paid money yet? නැත්නම් ඔයා තාම bill එක ගෙවලා නැද්ද? Haven't you paid the bill yet? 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 ඔයා තාම bill එක ගෙවලා නැද්ද? Haven't you paid the bill yet? ඔයා තාම වාහනයක් අරගෙන නැද්ද? කාර් එකක් අරගෙන නැද්ද තාම ඔයා? හරිම සරලයිනේ. නේද? මුල ඉඳලා වීඩියෝ එක අහගෙන හිටියා නම් මුල ඉඳලා වීඩියෝ එක අවබෝධයෙන් බැලුවා නම් දැන් මිලදී ගන්නවට අපි කියනවා buy. ඒකේ past participle එක bought. එතකොට ඔයා තාම කාර් එකක් අරගෙන නැද්ද? haven't you මුලට එන්න ඕනේ. ඊට පස්සේ buy එකේ past participle bought. haven't you bought මිලදී අරන් නැත්තේ කාර් එකක් a car yet. haven't you bought a car yet? මෙතනදී මේ haven't you haven't we haven't they එහෙම පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඇය මට අහන්නේ ඇය තාම කාර් එකක් අරගෙන නැද්ද? එතකොට haven't නෙමෙයි hasn't she. hasn't she. එතකොට ඔහු hasn't he. අමල් hasn't අමල් අන්න එහෙම වෙනස් වෙන්න ඕනේ. okay? එතකොට haven't you haven't we haven't they. හැබැයි hasn't she hasn't he hasn't අමල් ඒ ටික වෙනස් වුණාට ක්‍රියාපදේ කොහොමත් past participle තමයි. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඇය තාම කාර් එකක් අරන් නැද්ද? hasn't she bought a car yet? හැබැයි ඔයා නම් haven't you bought a car yet? haven't you bought a car yet? hasn't she bought a car yet? Right? Understand? So that's very useful pattern. Okay, to speak English in our day-to-day life. අපේ එදිනදා ජීවිතේ ඉංග්‍රීසි කතා කරන්න හරිම ප්‍රයෝජනවත් pattern එකක්. Okay, right. So hope you could understand everything. මම දන්නවා මට පැහැදිලි මම හිතනවා ඔයාලට හැමදේම පැහැදිලි වෙන්න ඇති කියලා. මේකෙදී haven't you හරි hasn't she හරි ඒකත් එක්ක ක්‍රියාපදයේ past participle අරගෙන අපේ අදහස් ප්‍රකාශ කරන විදිය. Right. So that's enough for the day. Let's meet with another useful and very practical video like this. So goodbye and take care.